අකුසල කර්ම වලටත් ඒක කරන්න පුළුවන්. අකුසල කර්ම වලට උපපීලනය කරන්න නම් කුසල කර්ම කරන්න ඕනේ. ඔන්න අකුසල කර්මයක් කරලා තියෙනවා දැන් ජීවිතේ කලින් අතාවක. ඒ වෙලාවේදී ඔක මතක් වෙනවා. ඔක මතක් වෙනකොට අයියෝ අපරාධ කියලා පසුතැවෙන්න තැවෙන්නේ මොකද වෙන්නේ? උපස්තම්භණය වෙනවා. අර අකුසලේ බලවත් වෙනවා. අපිට කරන්න තියෙන්නේ ඒ අකුසලේ සිහි වෙනකොට ඒකට ප්‍රතිවිරුද්ධව කුසලයක් ජනනය කරන එක. ඔක අපේ නාවේ ලොකු සාමීන් වහන්සේ අපිට දීපු අවවාදයක් තියෙනවා. අපිට කාට හරි සතෙක් මැරීම ගැන මතක් වෙනවා නම් සතෙක් මැරූප එකක් ගැන ඒ වෙලාවට සිහි කරන්නට කියනවා. ඒ සතා කොයි හෝ තැනක ජීවත් වෙනවා නම් ඒ තැන ඉඳලා සූපත් වේවා. වෛර නොවේවා. තරවහ තරහ නොවේවා. සැපවත් වේවා. අකල් මරණයකට කිසිවිරකත් බහදා නොවේවා කියලා ඒ සත්‍යයගේ අලුත් ජීවිතයේ සිහි කරලා මෛත්‍රී වඩන්න. අන්න ඒ අකුසලය මතුවෙනකොට මතක් වෙනකොට ඒකෙන් කුසලයක් කරගත්තා. එහෙම නැත්නම් ඒ අකුසලයේ මතක් වෙන්න මොකද්ද? විපස්සනාවට හරවන. ඒ වෙලාවේදී නාම රූප ටිකක් තමයි වැඩ කරේ. ද්වේෂ මූල, මෝහය සහිත ද්වේෂ මූල සිත් වලින් තමයි ඒ ඝාතනයේ ප්‍රාණඝාතය සිද්ධ වුනේ. නේද? ඒ සිත් නිසා රූපකය මෙහෙවිලා ප්‍රාණඝාතයක් කරා. මරුණ සත්‍යයත් නාම රූප ටිකක්. නාම රූප ටිකක් නිසා නාම රූප ටිකක් මිය ගියා. සත්වේ පුද්ගලික ආත්මයක් නෙවෙයි සියල්ලම හේතු නිසා හටගත් නාම රූප. මොහොතක් මොහොතක් පාසේ ඉපදිලා බිඳුනා. ඒවා දුකයි. දුකට හේතුවක්. ඒවා ආත්මයක් නෙවෙයි සාරයක් නෑ. අන්න මෙහෙ මෙනෙහි කරනකොට ඒ මතක් වෙන අකුසලයේ පදනම් කරගෙන අපි කුසල කර්ම රැස් කරගන්නවා. කුසලයේ රැස් කරගන්නවා. ඒතොර ඒ විදිහට විද බලවත් විදර්ශනාවක්. විදර්ශනා කුසලය කියන්නේ බලවත් කුසලයක් කර්මයක් කුසලයක්නේ. අන්න එතකොට අර අකුසලයේ එන්න එන්න දුර්වල වෙනවා. ඒ වගේම මතක තියාගන්න ඕනේ ඒ අකුසලයේ ගැන අරමුණු නොකරත් පොදුවේ කුසල් කරලා තිබුණා නම් උදාහරණයකට හොඳ තිරනවා නම් ඒ අකුසලය දුර්වල. හොඳම උදාහරණේ කවුද? අජාත සත්තු රජුරු නේද? මැරුවේ කාවද? තාත්තව. නිකං තාත්තෙක්ද? නෑ, සෝවාන් ආරයන් වහන්සේ කෙනෙක්. නිකං සාමාන්‍ය පියෙක් නෙවෙයි මැරුවේ, සෝවාන් ආරයන් වහන්සේ කෙනෙක්. සෝවාන් ආර්ය වෙච්ච බුදුරජාණන් වහන්සේගේ ප්‍රධාන උපස්ථායකයෙක් වෙච්ච බිම්බිසාර පියතුමාව ඝාතනය කරා. මරණකම්ම පියතුමා බොහොම, ඒ කියන්නේ අන්තිම වෙනකම්ම පියතුමාට සත් මේ කුමාරයා ගැන පුදුම කරුණාවක් මෛත්‍රියක් තිබුණේ. ඉතින් එහෙම හිටපු කෙනෙක්ව තමයි ඝාතනය කරේ. එහෙම ඝාතනය කරලා එතුමා තමන්ගේ වරද තේරුම් අරගෙන බුදුරජාණන් වහන්සේට බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයේ උපරි උපස්ථාන කළා. ධර්මයේ දැක්වෙනවා පෘතුග්ජන ශ්‍රාවකයන් අතර උපරිම ශ්‍රද්ධාව තිබුණේ මේ අජාත සත්තු රජුරන්ට කියලා. පෘතුග්ජන ශ්‍රාවකයන් අතර බුදුරජාණන් වහන්සේගේ මරණ පණිවිඩය, පිරිනිවන් පාපු පණිවිඩය දෙන්න කලින් ඇමතිවරු කල්පනා කරන මේ පණිවිඩය ඇහුනොත් රජුරෝ හිත උණු වෙලා මැරෙනවා. ඒ තරම් ආදරේ බුදුරජාණන් වහන්සේට. ඒ පණිවිඩය කියන්නේ පොතේ දැක්වෙනවා කිරි ඔරුවල බස්සලා. කිරි ඔරු හතක් ඇති කරලා පුරවලා ඒ කිරි ඔරුවක රජුරවන්ට කියනවා මේ නැකතක් තියෙනවා, එක්තරා මේ චාරිත්‍රයක් තියෙනවා. ඒකට බහින්න ඕනේ කිරි ඔරුවේ බස්සනවා. කිරි සීතලයිනේ. ඊට පස්සේ ඒක බැහැලා ඉන්නකොට තමයි හිමින්ම කනට කළා කියන්නේ භාග්‍යවතුන් වහන්සේ පිරිනම් පෑවා කියලා. ඒ වෙලාවේ දක්වනවා ඒ ආපු 1000ට කිරි ඔරුව ඉතුරුවා කියලා. උෂ්ණෙට සී නැති වෙනවා. කිරි තිබුණ නැත්තම් මිය යනවා. උස්සලා තව එකකට දානවා. මෙහෙම කීප වතාවක්ම මම මතක ඇරිට හතක් හෝ තුනක් ඒ වගේ කිරි ඔරුවල බස්සලා තමයි පණවිඩේ කිව්වේ. ඒ තරම් ශ්‍රද්ධාවන්තයි. පළවෙනි ධර්ම සංඝානායවට සියලු කටයුතු සම්පාදනය කරා. ඉතින් මේ වගේ මහා බලවත් කුසල කර්ම කරපු නිසා අවීචි මහා නරකාදීර යන්න හිටපු මේ රජ්ජුරුවෝ අවීචියේම ඔසුපත් නරකයක් වන ලෝහ කුම්භි කියන නරකේ තමයි ඉපදුනේ. ලෝහ කුම්භි කියන නරකේ. ඒ ලෝහ කුම්භි නරකේ ඉපදිලා අවුරුදු 30,000ක් ගැඹුරට ගිහිල්ලා 30,000ක් උඩට ඇවිල්ලා අවුරුදු 60,000කින් එතුමා නිදහස ලබනවා. වර්ෂ 60,000කින්. එතකොට අරතරම් බලවත් අකුසල විඳින්න තිබිච්ච රජ්ජුරුවෝ ඒට සාපේක්ෂව අපිට සාපේක්ෂ නම් බලවත්ම විපාකයක් ලෝකුම්බි නරකේ. නමුත් අවීචයට සාපේක්ෂව ඉතාම දුර්වල විපාකයක් තමයි වින්ද. ඇයි ඒ? කරපු කුසල කර්මවල අනුභවය නිසා. අපි කරන්න ඕනේ මොකද? අකුසල කර්ම වෙලා තියෙනවනะ දැඩි ලෙස කුසල කර්ම කරන්න ඕනේ. දැඩි ලෙස කුසල කර්ම කරන්න ඕනේ. සත්තු මරලා තිනවනම් සත්තු බේරන්න ඕනේ. හොරකම් කරලා තිනවනම් මිනිස්සුන්ට ධනෙ දෙන්න ඕනේ. කාමේ වරදවා හැසිරලා තියෙනවා නම් තමන්ගේ සහකරුට සහකරට අවංකව කටයුතු කරන්නට ඕනේ. බොරු කියලා තියෙනවා නම් අපි සත්‍යවාදී වෙන්නට ඕනේ. ඒ වගේම අන් අයගේ පවුල් වලට සමගියෙන් ඉන්න උදව් කරන්න ඕනේ.
සුරාපානය කළ තිනොන යම වැලකිලා පුළුවන් තරම් ඥාන සංවත්තනික වෙච්ච සිහියෙන් ඉඳමින් කුසල් කරන්නට ඕනි. කේලම් කියලා තිනොන අනිත් අය සමගි කරවන්නට ඕනි. පරුස වචන කියලා තිනොන හිත රිදවලා තිනොන අනිත් අයට කරුණාවෙන් මෛත්‍රියෙන් කතා කරන්නට ඕනි. සම්ප්‍රප්ලාපයේ ඉඳලා තිනොන නම් අර්ථහන්විත දේවල් වල නැවත නැවත නියැලෙන්නට ඕනි. ධර්ම ඉගෙන ගන්නට ඕනි. අවිද්‍යාව ඇති වෙලා තිනොන නම් අනිත් සතු දේවල්ට ආස කරලා තිනොන නම් අපි දන් දෙන්නට ඕනි. හැම දිනාට කෙරෙහි මුදිතාව ඇති කර ගන්නට ඕනි. වෛර කරලා තියෙනවා නම් සාප කරලා තියෙනවා නම් මෛත්‍රී වඩන්නට ඕනේ. මිත්‍යා දෘෂ්ටික කාලයක් හිටියනම් අපි සම්‍යක් දෘෂ්ටිය ගැඹුරට දියුණු කරන්නට මේ විදිහට ප්‍රතිවිරුද්ධ කර්ම කරන්න. එතකොට කරපු අකුසලෙ දුර්වල වෙනවා. ඒ වගේම තමයි කුසල කර්ම කරපු කෙනා අකුසල කරන්න කරන්නත් කරපු කුසලුත් දුර්වල වෙනවා.